ලක් එක්ස් YouTube නාලිකාවත් එක්ක එකතු වෙන ඔයාට සුබ දවසක්. අද වීඩියෝ එකෙන් ඔයාට කියන්න යන්නේ හොරණ පෝරෝදණ්ඩ පානදුර රත්නපුර ප්‍රධාන පාරට කිට්ටුවෙන් විකුණන්න තියෙන වටිනා ඉඩමක් ගැන විස්තර. ඔයාට මේ පේන්නේ හොරණ ටවුන් එක. විකුණන ඉඩමට හොරණ ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 5ක් තියෙනවා. හරි. එහෙනම් අපි යමු මේ ඉඩම බලන්න. ඔයා හොරණ ටවුන් එකේ ඉඳලා රත්නපුර පාරේ ඉංගිරිය පැත්තට කිලෝමීටර් 5ක් විතර යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් පර්ත් පැරඩයිස් හවුසින් ස්කීම් එක දකින්න ලැබෙනවා. පර්ත් පැරඩයිස් හවුසින් ස්කීම් එක පහු කළාම වම් පැත්තෙන් බොඩිලයින් ගාමන්ට් ෆැක්ටරි එක හම්බ වෙනවා. බොඩිලයින් ගාමන්ට් ෆැක්ටරි එක පහු වුණාම ඔයාට මාවක් ඔය පාලම හම්බ වෙනවා. ඔයාට මේ පේන්නේ ඒ පාලම. ඔයා පාලම පහු කරලා පොඩ්ඩක් යන්න. එතකොට ඔයාට වගවත්ත හන්දිය දකින්න ලැබෙනවා. ඔයාට දැන් පේන්නේ වගවත්ත හන්දියේ වීඩියෝ දර්ශන. දැන් තවත් පොඩ්ඩක් ඉස්සරහට යන්න. එතකොට සියස රූපවාහිනී ආයතනයේ බෝඩ් එක හම්බ වෙනවා. ඒ එක්කම තවත් ටිකක් එහාට වෙන්න තියෙන මේ පාරෙන් තමයි ඉඩමට යන්නේ. හරි. ඔයාට දැන් පේන්නේ ප්‍රධාන පාරේ ඉඳලා ඉඩමට යන විදිය ඩ්‍රෝන් කැමරා ෂූට් එකකින්. එතකොට ඔයාට තවත් පැහැදිලි වෙනවනේ. බලන්න රත්නපුර පානදුර පාරේ ඉඳලා කෙලින්ම ඉඩමට යන පාර තමයි ඔයාට මේ පේන්නේ. හරිම සුන්දර නිස්කලංක වටපිටාවක තියෙන ඉඩමක්. සින්නක්කර ඔප්පු සහිත පර්චස් 140ක ඉඩමක්. ප්‍රධාන පාරේ හැරිලා පොඩි දුරක් ගියාම පේන මේ ඉඩම තමයි විකුණන්නේ. නිසංසල තැනක තියෙන සුන්දර ඉඩමක්. මේ වන විට ඉඩමේ පොල් සහ කොස් වගා කරලා තියෙනවා. ඉඩමේ වීඩියෝ දර්ශන තමයි ඔයාට මේ පේන්නේ. මෙතන ඉඳලා හොරණ, ඉංගිරිය, රත්නපුර, පාදුක්ක ටවුන් වලටත් පහසුවෙන් යන්න පුළුවන්. ඒ වගේම දක්ෂිණ අධිවේගී මාර්ගයේ ගැල්නිගම අන්තර් පිවිසුමටත් විනාඩි 15කින් වගේ යන්නත් පුළුවන් මෙතන ඉඳලා. මේ බලන්න ඉඩමේ එක පැත්තක් වෙල් යායකට මුහුණ වෙලා තියෙන හින්දා ඉඩමේ සුන්දරත්වය තවත් වැඩි. හොරණින් හොඳම තැනක තමයි ඉඩම තියෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ අපනයන සැකසුම් කර්මාන්ත සංකීර්ණ දෙකටත් ආසන්න ඉඩමක් හින්දා ඉහළ වාණිජ වටිනාකමකුත් තියෙනවා. ප්‍රධාන පාසල්, බැංකු, සුපර් මාකට්, රාජ්‍ය සහ පුද්ගලික ආයතන වලට විනාඩි 5ක් 6කින් වගේ යන්න පුළුවන් තැනක තමයි මේ ඉඩම තියෙන්නේ. සොඳුරු නිසංසල තැනක තියෙන ඉඩමක් හින්දා නිදහසේ පදිංචි වෙලා ඉන්න හිතන ඔයාට අපූර්ව තැනක් මෙතන. ඒ විතරක් නෙමෙයි, ගෙස්ට් හවුස් එකකට, ස්ටෝස් එකකට, වැඩිහිටි නිවාසයක් පටන් ගන්නත් හොඳම තැනක්. ඉතින් මේ වගේ ඉඩමක් ඔයාට ගන්න ලැබුණු මේ චාන්ස් එක මිස් කරගන්න නම් එපා. ඒ හින්දා තිරයේ දිස්වන මෙන්න මේ දුරකථන අංක වලින් ඉඩමේ අයිතිකරුට මේ දැන්මම කෝල් එකක් දීලා විකුණන මිල ගණන් ගැන විස්තර දැනගන්න. එහෙනම් ඉතින් ආයෙත් හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. එතෙක් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපළක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි.